ආයුබෝවන් හැමෝටම. අද කාලේ ආදරය කරන අය ඕන තරම් ඉන්නවා. හැමෝම කියන්නේ ඇත්තටම ආදරෙයි කියලා. හැබැයි මචං ඇත්තටම ආදරය කරන කෙල්ලෙක් අඳුරගන්නේ කොහොමද? අද මම ඔයාලට කියන්නේ කෙල්ලෙක් ඔයාට පණ වගේ ආදරේ නම් ඇය ළඟ තියෙන ලක්ෂණ කීපයක් ගැන. පළවෙනි දේ තමයි ඇය හැමතිස්සෙම ඔයාගේ දියුණුව ගැන හිතනවා. ඔයා මොනවා හරි අලුත් දෙයක් කරන්න හදනකොට ඇය ඒකට ලොකු හයියක් වෙනවා. ඒ වගේ කෙල්ලෝ සල්ලි පස්සේ දුවන්නේ නෑ. ඒ වෙනුවට ඔයත් එක්ක එකතු වෙලා දියුණු වෙන්නයි ඇය බලන්නේ. දෙවෙනි දේ තමයි ගෞරවය. ඇත්තටම ආදරය කරන කෙල්ලෙක් කවදාවත් අනිත් අය ඉස්සරහා ඔයාව පහත් කරන්නේ නැහැ. මොන ප්‍රශ්න තිබ්බත් ඇය ඔයාගේ පෞරුෂය ආරක්ෂා කරනවා. ඒ වගේම ඔයාගේ අදහස් වලට වටිනාකමක් දෙනවා. තුන්වෙනි ලක්ෂණය තමයි ඔයා වැටිලා ඉන්න වෙලාවට අත් නොහැර ළඟින් ඉන්න එක. ඔයාට සල්ලි නැති වුණත් ඔයා මානසිකව වැටිලා ඉන්න දවස්වලටත් ඇය ඔයාගේ ළඟින්ම ඉඳී. බය වෙන්න එපා, මම ඔයා ළඟින් ඉන්නවා. ඇය දෙන ඒ හයිය ලෝකෙම දිනන්න වුණත් ඇති මචං. අවසාන දේ ඇය ඔයාගේ අම්මා තාත්තටත් ඔයා වගේම ආදරය කරනවා. ඔයාගේ පවුලේ අයට ඇය ගරු කරනවා නම් ඒ කියන්නේ ඇය ඇත්තටම ඔයාගේ ජීවිතයට ගැලපෙනම කෙනා. මේ ලක්ෂණ ඔයාගේ සහකාරිය ළඟත් තියෙනවා නම් ඇයව කවදාවත් අතාරින්න එපා. වීඩියෝ එක වටිනවා නම් යාළුවෙකුටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මිස්ටේක්ස් මොටිවේට් අපිවත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.